ආයුබෝවන්. ඔය ඉතින් අදත් එකතු වෙන්නේ N1LK YouTube channel ගැන අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඔයාට කවුරු හරි WhatsApp එකේ message එකක් දාලා delete කරොත් ඔයාට මේ message එක බලන්න බෑ. ඉතින් අන්නේ message එක ඔයාට බලන්න තිබ්බොත් කොහමද? සමහර විට ඔයාට යාළුවෙක් බැඳලා message එකක් දාලා ඒක delete කරලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ delete කරපු message එක ඔයාට බලන්න පුළුවන් නම් කොහමද? ඉතින් අන්න ඒ වගේ සුපිරිම ටිප් එකක් තමයි අද මම මේ වීඩියෝ එකකින් කියලා දෙන්න ආවේ. ඉතින් මේ වගේ හැමදාම දාන වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න ඕන නම් YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි ලස්සනයි කියලා හිතෙනවා like එකකුත් දාන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටිනවා කියලා හිතෙනවා නම් share කරන්නත් අමතක කරන්න එපා. වැඩි කතා නැතිවම වීඩියෝ එකට. ඉතින් මේක කරන්න අපි මුලින්ම mod WhatsApp එක download කරගන්න ඕන. GB WhatsApp, FM WhatsApp, Pancha mod ඒ වගේ කැමතිම WhatsApp එක download කරගන්න පුළුවන්. ඉතින් ඒවා download කරගන්න පුළුවන් links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඒකෙන් කැමති එකක් ඔයා download කරගෙන මෙන්න මේ විදිහට ඒක open කරගන්න. ඒක open කරගත්තට පස්සේ ඔයාට මෙතන උඩ තිත් තුනක් තියෙනවා බලා ගන්න පුළුවන්. අන්නේ තිත් තුන මේ විදිහට touch කරගන්න. ඒක touch කරාට පස්සේ FM mods කියලා පළවෙනියටම එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒකට ඔයා මෙන්න මේ විදිහට යන්න ඕන. ඒකට ගියාට පස්සේ මෙතන privacy and security කියලා option එකක් දෙවෙනියට බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ඔයා එකපාර touch කරගන්න. ඒක touch කරාට පස්සේ ඔයාට මේ විදිහට යටට යනකොට මෙන්න මෙතන මේ chats කියන එක යටතේ බලා ගන්න පුළුවන් anti delete messages කියලා තියෙනවා. මෙතන ඒ tick එක ඔයාගේ යනකොටම off වෙලා තමයි තියෙන්නේ. ඒක මෙන්න මේ විදිහට ඔයා on කරගන්න. ඒක on කරගත්තාම ඔයාගේ කවුරු හරි message එකක් දාලා delete කරොත් ඒ message එක delete කරාට ඔයාට ඒ message එක පෙන්නනවා. එයාගෙන් ඒ message එක delete වුණාට ඔයාට ඒ message එක පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට tick එක on කරගෙන ඔයාටත් කට්ටිය දාලා message delete කරනව බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාට හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ ඔයාට වටිනවා කියලා හිතෙනවා යාළුවන්ට වටිනවා කියලා හිතෙනවා නම් share කරන්න අමතක කරන්නත් එපා. මේ වගේ වීඩියෝ හැමදාම වගේ බලන්න ඔයා අපේ channel subscribe කරලා දැම්ම එකතු වෙන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාට සුබ දවසක්.